Welcome to EPL channel. Item removed counterfeit policy. මේ වීඩියෝ එක නෙමෙයි හැබැයි item එක remove කරලා තියෙනවා මේක replica නිසා. ඒ කියන්නේ මේක පාවිච්චි කරන්න බැරි නිසා. ඇත්තටම මේක sticker එකක්. අපි ගොඩාක් කියලා තියෙනවා start කරද්දී stickers වලින් පටන් ගන්න කියලා. ඉතින් මේ stickers වලින් vero stickers වලටත් වදිනවා. ඉතින් sticker එකක් ගැන මම එක වීඩියෝ එකක් කරලා තිබ්බා. මේකත් ඒහා ගණේට යන එකක්. Awareness is the key. අපි හැම වෙලෙම awareness එක තියන්න. ඉතින් මේ video series එකෙන් ගොඩක් බහුතරයක් තියෙන්නේ මට ගොඩක් කටි එවපුවා. ඉතින් ඒකෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි බලන කෙනෙක්ට මෙච්චර වීඩියෝ ගානක් තියෙන්න කොච්චර කට්ටිය මේ අපේ ඇත්තට ඉස්සර කමෙන්ට් ගැන හිතනවද කියලා. ඒගොල්ලෝ ඇත්තටම තව කෙනෙක් වලේ වැටෙන්න යන එක කතා කරන බස්සෙන් වලේ වැටෙන්න යන එක නවත්තන්න තමයි මේව ෂෙයා කරගන්නේ. ඉතින් ඒක විශ්වාස කරලා මට එවන එකට බොහොම ස්තුතියි. ඒකෙන් අපිට පුළුවන් වෙනවා ලොකු කමියුනිටි එකක් ඇතුලේ ලොකු මේ ස්ප්‍රෙඩ් කරන්න මේක මේ දේවල් කරන්න බෑ කියලා. ඉතින් අර ජෙනුයිනස් එක හොයන කට්ටියක් ඉන්නවා. ඊට අමතරව ස්කෑමර්ස්ලාත් නැතුව නෙමෙයි ස්කෑමර්ස්ලාත් ඉන්නවන්නේ ඒකත් ඔලිය තියාගන්න. රයිට් මේකේ කියලා තියෙන්නේ කොපි එකක් නිසා තමයි කරන්න බෑ කියලා. මෙතන මේ පල්ලෙහෙන් තියෙනවා අපි ගොඩක් කට්ටිය replica කරන නිසා මම කියන්නම් fakes copies or replicas of brand name items කියලා example එකක් දීලා a shoe with the Nike name or logo that wasn't made by Nike. ඒ වගේ දේවල් කරන්න බෑ. මේක නම් ගොඩාක් කතා කරලා තියෙනවා replica වලයි vero වලයි තියෙන videos වල. ඒ ටික බලන්න මේ ඔයාට ඒකෙන් තව ටිකක් දැනුම ලබා ගන්න ඕන වෙන playlist එකකුත් තියෙනවා. Activity on your account indicates your items may not be authentic. Authentic නැති නිසා. ඉතින් මම කියන්නේ authentic sales හදන්න කියලා මම කියන එක හරි sales. ඉතින් අපි ගොඩාක් කටි ඉස්සර තිබ්බා කාටරි කියලා item මේ purchase කරන විදියකුත් තිබ්බා. ඉතින් ඒක ඒ වගේම තමයි මෙන්න මේ වගේවත්. ඉතින් authenticity එක වාගේ තියාගන්න. එතකොට genuineness එක නිකම්ම grow වෙයි. Right මේකේ 50 waterproof baby Yoda stickers තමයි. ඉතින් Yoda කියන්නේ Star Wars වල ඉන්න character එකක්. එයාගේ තියෙන baby stickers තමයි මේකේ අයින් වෙලා තිබ්බේ. ඉතින් හිතන්න අපි නොහිතන දේවල් තමයි තියෙන්නේ. ඒක බෙදා ගන්න එක තමයි අපිත් එක්ක අවශ්‍ය වෙන්නේ. ඒක තමයි හොඳම දේ. ඉතින් අපිට අකියාව ලැබෙනවා ඒව නොකර ඉන්න. මෙන්න මේක තමයි sticker එක. ඉතින් බොහොම famous character එකක් Yoda කියන්නේ. ඒකේ baby Yoda ඒ වගේම famous. ඉතින් මේකේ stickers වලට තමයි මේක trigger වෙලා තියෙන්නේ. sticker නිසා තමයි මේක අයින් කරන්න කියලා තියෙන්නේ. right එහෙනම් මේකත් list එකට දාගන්න. Don't try this, add to list. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. This channel එක තියෙනවා EPL Hub. යක්ෂයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා වගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න. එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට all the very best. Bring order to Sri Lanka. Happy selling.